මොකක් හරි පොඩි දෙයක් හින්දා මනුස්සයන්ට අතපසු වීම් වෙන්න පුළුවන්. කෝප ගන්න එපා. මිනිස්සුන්ට වරදින්න පුළුවන්. අපිට වරදින්නේ නැද්ද? දැන් මට කියන්න, අපිට කේන්ති යන්නේ අපිට වැරදුනහමද අනුන්ට වැරදුනහමද? දැන් මං අර කීවේ කාගේ හරි කියනකොටම කෝල් එයි බලාගෙන ෆෝන් වලට ලැජ්ජයි බෑ. කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එනකොට කේන්ති යන්නේ කාටද? ෆෝන් එක අයිතිකාරයාටද පිට මිනිස්සුන්ටද? පිට මිනිස්සු. අයිතිකාරයාට විත්තියක් වත් රද්ද නැතුව ඒ කට් කරනවා. අපි හැම වෙලේම කේන්ති ගන්න. අනෙකා කරන වැරද්දට. දැන් වාහනේ යනකොට කවුරු හරි වම් පැත්තෙන් ඉස්සර කරලා ගියොත් එහෙම කියන්නේ නැද්ද අර මැරෙන්න යනවා කියලා. අපි යනකොට කවදාවත් අපි ඔක හිතනවද? අපි කරන හැම එකක්ම අපි මොකද කරන්නේ? එව්ව අපිට වැරදි විදියට තේරෙන්නේ නැහැ. ඒවා සාධාරණීකරණය කරනවා. අපිට වැරදි විදියට පේන්නේ පින්නතුනි අනුන් කරන එක විතරයි.